කොහොමද ඔයාලට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා Nomadic Diary අපේ YouTube channel එකට. ඉතින් අද උදේ ඉඳන් ටිකක් ඇස්සා. ඉන්නවල් නම් පොඩ්ඩක් පායලා තිබ්බේ ඔයාලට පේනවා ඇති. ඔන්න දැන් ආයිත් හවසත් වහින්න වගේ හදන්නේ. අහස හොඳටම කළු කරලා තියෙන වටේටම. ඉතින් දැන් වෙලාව 2යි. ඉතින් 2 වුණාට ඔයාලට පේනවා ඇති හවස 4-5 වගේ හොඳට කළුවරයි. බලන්නකො මෙයා ගේට්ටුවේ ඉඳලා බලාගෙන ඉන්නවා. ඉතින් මේ මං හිතුවා අද බූන්දි හදන්න ඕනේ කියලා. මේ අපේ ගෙදර කට්ටිය ගොඩක් කන්න ආසේ. වැඩිපුරම කන්න ආසේ මංජි. මොකද බල්ලට ගහන්න මට හිතුණා බූන්දි ටිකක් හදන්න ඕනේ කියලා ගෙදරම. බලමු බූන්දි හදුවේ කොහොමද කියලා. බඩරු කරන්නේ මට මෙහෙම ගහන් තියෙන්නේ. මොලේ වැටුණාම මෙහෙම. ඒකේ පාන් පිටි කොප්පු හදලා ගත්තා ඒක. කරවනවා. මට බූන්දි හදනවද? ඔය කන්නසයි. බලමුද? මේ විදිහට ඕන කරන අඩුම කුඩුම ටික දාලා මම මේකේ බැටර් එක හදාගත්තා. ඉතින් අද මට පාර්ට්නර් කෙනෙක් ඉන්නවා. ඉන්නේ මගේ පාර්ට්නර්. පඩි දුවේ ඉන්නේ. මසුදු මේනක අම්මගේ පඩි දුව. පඩි දුව. අම්මගේ පඩි දුව තාත්තගේ ක්ලාස් එකට ගියා. හරිද ඒකද? බලමුකෝ. හරි වගේ. හරිනේ. ඊට පස්සේ සීනි පැන එක මේ විදිහට උණු කරගෙන අපේ තෙලේ බැදගත්තා බූන්දි ටික. ඉතින් මේ තෙලේ බැදගත්ත බූන්දි ටික සීනි පැන එකට දාලා රස බූන්දි ටිකක් හදාගත්තා. ඉතින් මේ බූන්දි හදන වීඩියෝ එකේ ලින්ක් එක අපි ඔයාලට දාන්නම්. එතකොට ඔයාලට පුළුවන් රස බූන්දි ටිකක් ගෙදර හදාගන්න. ඉතින් මේ තියෙන්නේ අපේ මහත්තයා කන්න ආස බූන්දි. Rasa. Rasa. Panik. Mahal rasa. ඒ මොකද්ද කරන්නේ? ඔත් කියන්නේ. ඒක හිතුවලට හොඳයි වුණා. පරිවර්තනයක් නේ. නෑ ලංකාවේ නෑ පරිවර්තනයක් නෙමෙයි. ඔයා පොත දැක්කවද පරිවර්තනයක් කියලානේ? නෑ පරිවර්තන නෙමෙයි. ඒකේ තියෙන්නේ දුටුගැමුණු රජුණන්ගේ කාලේ වෙච්ච සිද්ධියක් විදිහට. මොන්නේ කතාව එහෙම ඉවරුණානේ. ඉතින් මට දුක වගේ තිබ්බා ගොඩක් දවසක ඉඳන් ගෙදරම වඩේ ටිකක් හදාගෙන කන්න. ඉතින් මං හිතුවා හවස් වරුවේ මෙන්න මේ විදිහට ගෙදරම අර කරත්ත වඩේ තියෙන කරත්ත වඩේ ටිකක් හදන්න ඕනේ කියලා. ඉතින් ඒකට තමයි මම මේ ලකලැස්ති වෙලා ඉන්නේ. ඒක මම පොඩි වීඩියෝ එකක් කරා. ඉතින් මේ වඩේ හදන වීඩියෝ එකත් අපි ඔයාලට දාන්නම්. දැන් හරිම රසයි. බලමු වඩේ හැදුවේ කොහොමද කියලා. ලස්සනයි
නේ මං හදපු වටේ. කොහොම ඉන්නකෝ මං හදපු ඔක්කොම ටික පෙන්නන්න. අන්න ඉතින් මේ තියෙන්නේ මං හදපු රස වඩේ ටික. ඉතින් දැන් තියෙන අපිට මේකේ රස බලන්න. Selesai. ගෙදර හදපු වඩේ මම ගෙදර හදපු වඩේ. ඔයාලට ඕනද පල්ලෙහායි link එක දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ගෙදරම හදන් කන්න. ඔයාට ඔයාලට බත් කරන්න ගමන්. රස සුදු නම් කාගෙන යනවා. බතුත් එක්ක උණු වඩේ එකක් අනන් කනකොට තියෙන රසය අමුතුම රසයක්. සුදු කන හොරින් මරගෙන. එදී සුදු රසයිද? රසයි. හොඳයි. කඩේ ඒ වගේම තියෙනවා. මේ ක්‍රිස්පි එකට රසට තියෙන එක. මම හදන වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් තියෙනවා. පළවෙනි කමෙන්ට් එකේ link එක දාලා දෙන්නම්. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. බලලා try කරලා බලන්න. ලාබයි රස. ලාබයි රස. තනිකෝ. ඒක ටික බත් ඇත්ත එක්ක මම බත් ඇත්ත එක්ක කරන්න මම ඔන්න අපි කෑම ගහගන්න පටන් ගත්තා. ගරුතාලික රයිස් එකක් හදන අපි මහත්තයා. රයිස් නෑ. බත් එක තෙල් ටිකක් දාන්න කියලා. ලුණු ටිකක් තෙල් දාගන්නවා. වතුර නෑ. No water no rice. No water no rice. ඒකත්. වතුර ගේපුවම වෙනවා. Sabi ko gula di nga naman doon. Hindi ko naman nakinig. Ayaw mo gawan ni. Kala no? Hindi dah. බත් චුට්ටයි කියලා වාර හිතන ඇති බත් චුට්ට දැන් මොකෝ උයාගන්න විදියක් නෑ වතුර නෑ දැන් උයලා ඉවරනකොට දැන් 9නේ දැන් වෙලා 9 තාමත් වතුර එන්නේ ඉතින් වතුර කපන නිසා අපිට කෑට උයාගන්න දෙන්නේ මේ හවස වලේ කාප් එක දාගෙන ඉතින් වඩේ කාපු නිසා මේ අපි මේ උයන ගමන් වඩේ තිබ්බේවා කන ගමන් තමයි යුවේ ඒ නිසා එතන බඩේ පීරලා බත් එක ගන්න කියලා හිටියට අන්තිමට ඒක කැවුණා නේ බත් එකක් කන්න කියලා හිතන් හිටියේ මම මේවට බත් ඇත්ත කන්න තුන්නේ නැහැ. ඉතින් ඒක මේ කකා ඉනවා. ඉබේටම කැවිලා ඒ බත් වලේට ඉවුණා.
ඉතින් මේ බත් ටික රයිස් එකක් දාලා මේ ලුණු තෙල් දාලා හදාගත්තා මේ විදිහට. මේ බේබි චව් චව්. මේ තියෙන චව් චව් මේ අපේ ජයනි උදේ උයිපු චව් චව්. මං චව් චව් අපල් කාපු නිසා මං දැන් මේකට දාගත්තේ නෑ. තව තියෙනවා වගේ මං චුට්ටක් දාගත්තා මේ. සුදුට පරිප්පු චුට්ටක් තියෙනවා මටත් චුට්ටක් තියෙනවා. පරිප්පු අපේ ජාතික ආහාරය නිසා මේ ඉතින් අර වඩේ කාපු නිසා බඩ පිරෙන නිසා මේ දැන් ටමේටෝ ෂේප් අපි නිදාගෙන ඉලින් පොඩි තේ එකක් බීලා මදි වෙනවා. තේ එකක් බොමු පොඩි. තේ එකක් බොමු මේ උයා ගන්න විදියක් නෑ අතන වතුර නැති නිසා දවල් 12ට විතර කැපෙන්නේ. දවල් 12ට විතර 12 විතර ටැප් එක කරනකොට වතුර නෑ. ඒ වෙලාවෙ ඉඳන් තාමත් වතුර නෑ. උදේ උයන්න බැරිනවා නම් ඔක්කොම. උදේ ඉවෙ නැත්නම් දවසම බඩගින්න. දැන් මේ උදේ උයාගත්ත බත් එකේ ඉතුරු බත් ටික මේ තෙල් දාලා හදාගත්තේ. ඉතින් අපි කමු. ඔයාලත් කන ගමන් බලන්න කන්න. කන්න එල පොඩ්ඩරින් පයිප්පු පොඩ්ඩ රාගී ආයාති එල අපි කමු කමු දිවත් දාන තාත්තට දැන් කන්න හෙන්නන්නේ තාත්තා දුන්න හොඳයි සේමෙන් චුට්ටක් දුන්න ගන්න දෙන්න කනවට අපල මදුරුවත් එනවා කන්න. මදුරුවත් අඹ කනවා. මදුරුව ඒ වන්න රසයි එකකින්ද දන්නේම නැහැ කැවුනා. මාගයක් කාලේ තියෙනවා. එක්කෙනාට පහ ගන්න බෑ. මුගා විදිහට දැක්කොත් නැති එපා වෙනවා. හරියට ගානකට කපු. අර මිනිස්සුන්ට අඹ කන එක එපා කරනවා සුදු. යම් එක රසයි නේ. රසයි ඒක. රට අඹනේ. රටාම જાතිය. පොත්ත කොළ පාටයි ඒ උනාට ඉදිරිය තියෙන්නේ හොඳට ඒක. සුවඳයි ඒක. ඔන්න ඉතින් ඔය විදිහට තමයි අද දවසේ අපේ vlog එක ඉවර වෙන්නේ. ඉතින් අපිත් එක්ක හිටපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඔයාලා තාමත් අපිට subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපි මහත් එක්ක දිගට අඹ කනවා. අපි දැන් ඔයාලට bye කියන්න හදන්නේ. bye පරිස්සමින් ඉන්න. අපි ආයෙත් හම්බ වෙමු. bye